ලක් එක තිබ්බට ලුක් එක එන්නේ නැහැ. ඒකට මිනිස්මා කස්තුරිකයා බොඩි ලෝෂන් උත් තියෙන්න ඕනේ. ඇයි රාජුයි චිලි පොඩක් අප්සෙට් වෙලා ඉන්නේ. අපි 2022 ඒවා ඔක්කොම අයින් කරලා ගන්න ඕනේ චිලි. අනේ නෑ පිසුදු මං කිය. යාළුවනේ නේ. ඔව්. එහෙනම් මෙහෙමයි. මම පේෂල ඔයාලට මොනහරි දෙයක් තියෙනවා නම් මං කෙලින් මූණට කිව්වා ඒක ඉවරයි එතන. ඉවරයි ඔව්. පිටිපස්සෙන් ගහන දේවල් මගේ දේවල් නෑ. ඒ පිටිපස්සෙන් ගහන්නේ නැහැ චිලි. ගහන ඔක්කොම කැව ඉස්සරයි. අම්මෝ එලා චිලි එලා. මට හංගන්නේ මං ඒකයි මං කියන දේ කෙලින් කිව්වා එතනින් ඉවරයි. නමුත් සමහර යාළුවෝ රහසින් ගහනකොට මං ආස නැහැ. ඉතින් ද අද ඔයා කියන්නේ චිලි අවුලක් තියෙනවද? චිලි ඒ මොකක් හරි අවුලක් තියෙනවද? නෑ නෑ අවුලක් තියෙනවද කියලා දන්නේ නැහැ. ඒක වැඩි මට චිලි අද ඔක්කොම පාර්ලිමේන්තුව ආවා වගේ කියන්න තියෙන ඔක්කොම හෑන්ඩ්සාට් කරනවා වගේ අද 2021 දෙනවා ඔක්කොම උඩා ආවිල්ලා මයිට මේ වගේ චිලි දැන් කවද්ද අපිට මෙහෙමයි මේ පේෂල් මම මේ මම ඕක කියන රීසන් එක දැන් ඉරාස්ට මම මොන හරි දෙයක් අපි කෙලින් කියනවානේ. නමුත් සමාහල්ලාට යාර මේ මට මම මම මට තේරෙනවානේ මොකද්ද මොකටද හැරෙන්නේ කියලා ගොනා ඉන්නේ මේ පොල් පැලේටද කියලා පේෂන්ට්ද කියන්නේ. ඉතින් අර පොඩි පොඩි තේ වගේ දේවල් කරනකොට පොඩි ඉතින් අපිට පසුදැවීමක් එනවා. මොකද අපි එක පාසලේ නෑ සටන් කලාව ඉරාජි කියන ගත්තේ සටන් කලාව ගරිල්ල මම මේ සටන් ඒකනේ. ඒ කියන්නේ එතකොට මේ සටන් කලාව දෙකක්නේ. චිලි ආවිලා කෙලින්ම මේ වගේ මේ තිලි අන්තිමට මට බ්‍රේක් එකට ඇවිත් ගියා. ඒ කියන්නේ චිලිට කියන්න දුන්නේ නැහැ ඔයා ඒක. නෑ නෑ ඒකනේ. අපි බ්‍රේක් එකකට ගිහිල්ලා ආවිලා චිලිගෙන් අහමු ඊටු ටික. අර මෙතනදි කිව්වේ දැන් මොකද්ද කතාව? මෙයා කියන්න දුන්නේ නැති කට හාන් ඉන්න හරිද? ඔකේ. කොතනද නැවත්තේ මම මතක නැහැ. පේෂල මම කොහෙද නැවත්තේ? ඒක එක එකයි වෙනස් කරනවා කතාව වෙනස් කරනවා කියලා. ආ නෑ නෑ මම කියන්නේ දැන් පේෂල ප්‍රෝග්‍රෑම් එකට ආවත් වචනින් හරි අපි උඩින් තියන්න බලන්න. සමහරලාට දැන් අපි ආලු අපේ ප්‍රෝග්‍රෑම්ස් වල එන්න කියනවා. ඇවිල්ලා එතනදී එකක් දීලා වෙලා ඒවා දන්නවනේ ඒක මොකද මේ මේ YouTube එකේ හැම පිච් කරාද නිකන් අපිව ලෙට් ඩවුන් කරන්න තමයි try කරන්නේ. මම කියන්නේ ඒක එහෙම කරන්න නරකයි. තියනවනම් ගෙලින් කියන්න ඕනේ මම තා පොර කියලා ගෙලින් කියා ගන්න ඉවරයි. ඔව් එහෙම තියනවා. වාර මොකද වුණා අවුල මට රට තේරෙන්නේ නැත්තේ මොකද වුණේ වල ඉරාජ් දෙක නේ ජෙනරලි මං කියන්නේ අපේ සමාජයේ ඕනම යාළුවෙක් සමාල්ලාට ගෙලින් කියන්නේ නැතුව අපිට පිටිපස්සට තමයි ගොඩක් යාට පොඩි හරි නේද? එල්පනෙත්ින් හරිය අනිලා පොඩක් ඒක පිටිපස්සේ එල්පටිත්තු මේ පොඩ ඉස්කෝල කාලේද නෑ නෑ එහෙමයි ඒක කියන්නේ සචිනි ඕ සචිනිලා තේම තමයි නෑ නෑ මේමයි තිලි ඕවා ගණන් ගන්න එපා නැද්ද bro පොඩි දේ ගණන් ගත්තා නම් පේෂල මම අද වෙනකම් මේම නෑ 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 මම මගේ පාඩුව ඉන්නවා මං කාටත් මගේ මේමයි මගේ තඩු පාඩුව ඇති කාටත් එහෙම වුණාට මගේ හිතින්වත් මං try කරනවා දැන් ඔයාලට මම හරි jealous එකක් තියෙනවනම් මගේ නැති කරන් try කරනවා අපි මොකද අනේ අපි කවදරේ දාලා යන හැමදේම දාලා යන්න ඕනේ නේද හරි අපි මට සිලීගෙන් අහන්න ඕනේ මේ අවුරුද්දේ සිලී අපිට ඇවිල්ලා පාටියට ඇවිල්ලා ඔයා පෝරුවේ හිටන් ඉන්නකොට අපි සයිඩ් එකේ හිටන් ඉඳලා ඒව එහෙම දවසක් උදා වෙයිද හිටාරිද්ද මේ අවුරුද්දේ නැද්ද මේ අවුරුද්දේ එහෙමයක් වෙයි ආ මේ ෆස්ට් ගර්ල්ෆ්‍රෙන්ඩ් නම තමයි හන්සි එයාට තමයි මේ සිද්ධ වෙන්නේ හන්සි කියලා කියන්නේ හන්සි හන්සි නේ සිලී ඉන්න ගර්ල්ෆ්‍රෙන්ඩ් එක නේද නෑ බ්‍රෝ බුරු කියන්නේ පා එයා ශ්‍රී ලංකන් ෂාරුක් ඛාන් කියලා කිව්වොත් ඒව ගැලීම කෙලි තමයි නේද ඒ කියන්නේ ඉරාජ් තමයි මේ කතාව කියලා තියෙන්නේ ආයි රාජ්‍ය නාරක නෝ ඉරාජ් කියනවා නේද ආයි රාජ්‍ය ඔබව ගස් බැඳලා මේ අර නිරෝෂක්වත් ඉන්න වර පැත්තේ දැන් අපි මේව කරමු අපි එක දවසකට ඉරාජ්ව කෙනා චිලිවත් කෙනා ඌ ඉරාජ්ව ගස් බැඳලා කඩිකුලක් දාලා යටට පට පට ගාලා දෙමු බෝ ආයි කියනද බුට පුඩා කතාව වෙන පැත්තකට ගිහලා ඔක්කොම ඉවර වුණා ආයි රාජ්‍ය ආයි රාජ්‍ය